මගේ මේ පළවෙනි වීඩියෝ එක YouTube channel එකේ මගේ ඇකවුන්ට් එක ගැන තමයි මේකේ තියෙන්නේ. ඉතින් මම ඇකවුන්ට් එක ඉස්සරහම පෙන්නන්නම් කොයි වගේද කියලා. චුට්ටක් ලැග්. ඉතින් ගණන් ගන්න එපා. ස්ක්‍රීන් රෙකෝඩ් එක දාපු හොඳ නෑ. මේ මෙව්වා තමයි තියෙන්නේ. බන්ඩල් වල එව්වට. එච්චර නෑ මේක ඊයේ පෙරේද හදපු ඇකවුන්ට් එක. ඊයේ පෙරේදා කියන්නේ චුට්ටක් දවස්. බලන්න ෆුල් බන්ඩල් දෙකයි. මේ ටික තමයි තියෙන්නේ. මාක්ස් වලට ඔය එක එක ඒවා ටිකක් තියෙනවා. මේවා ටික තියෙනවා, කිට් තියෙනවා 38. ෆීමේල් ඒවා තමයි තියෙන්නේ. ගොඩක් මේකේ මොනවා කරන්නද මන්දා. මම මේ ඇකවුන්ට් එක හදනවා ප්‍රයිම් ලෙවල් 8ට දාලා. එතකොට බලන්න ඉස්සරම ඉතින් පටන් ගන්න ඕනේ. එහෙම තමයි. මේ ඉමෝට් තියෙන ඒවා ටික. හෙරොයික් එක තියෙනවා. බුයියා පාස් ඉමෝට් එක තියෙනවා. තව බුයියා පාස් ඉමෝට් එකකුත් තියෙනවා. මේක තියෙනවා. අර ඉවෙන්ට් එකකට ආව එක. ආයෙ බුයියා පාස් ඉමෝට් එකක් තියෙනවා. මේ ඉමෝට් එක තියෙනවා. ලක් රොයල් එකට නෑ. ලකි වීල් එකට ආව එක. මේ ප්‍රයිම් ලෙවල් ඉමෝට් එක තියෙනවා. ඉතින් ඒක නම් වැඩක් නෑ. අර ස්නෝ ෆ්‍රී හම්බෙන ඒවා තියෙනවා. ෆ්‍රී හම්බෙන ඒවා ටික. අයියෝ. ඔන් ගත් එකක් මේක. ගායිස් මට ඇනිමේෂන් නෑ එච්චර. ලුක් චේන්ජ් එකක්වත් නෑ. මං ගන්න කියලා ඉන්නේ. ෆිෂ් නම් නෑ ගායිස්. ස්කින් මොකවත් නෑ. බෑග් තියෙනවා. ඒක බෑග් තියෙනවා. නෑ මං අන්න ඉස්සරහට මං ග්ලේස් දානවා. ඊට පස්සේ ෂොප් එකෙන් මොනවා හරි ගන්නවා. ගන්න ඕන ඒවා තියෙනවා නම් පහළින් කමෙන්ට් කරන්න. අරන් පෙන්නනවා. වැඩියෙන්ම තියෙන කමෙන්ට් තමා දාන්නේ. ඒ කියන්නේ දැන් වැඩියෙන්ම කමෙන්ට් තියෙන එක්කෙනාට තමා වැඩියෙන්ම දාලා තියෙන්නේ මොකේටද කියලා තමා බලලා දාන්නේ. ඔව් ටික ගන්නෙ. මොකද්ද කියලා එකයි ගන්නෙ. ඊට පස්සේ ඉතින් ගිෆ්ට් එහෙම දෙන්නේ එකක් තියෙනවා. වැඩක් නෑ ඇකවුන්ට් එක. ඔය නම් ගොඩක් තියෙනවා ඉතින් ඇති වෙනකන්. ඔක තමා තියෙන්නේ ඉතින්. මේ ඇකවුන්ට් එකේ. දැන් බලමු ගන්න ස්කින් මොනවද තියෙන්නේ කියලා. ඊළඟට මම ප්ලේයින් වීඩියෝ දානවා. ප්ලේයින් ගැන කොහොමද කියලා. මගේ ප්ලේයින් එහෙම කොහොමද කියලා පෙන්නන්න වීඩියෝ එකක් දානවා. ඉවෝ ගන්න එකයි මේකේ තියෙන්නේ. අද උදේ හම්බුනේ මේක ගයිස් කරකොලා. මේක තිබ්බේ අර එකේ ලක් රොයල් එකේ. සිංගල් නෑ ගයිස්. ටක්. මේ තියෙන්නේ. ෆ්‍රී අර මේකෙන් හම්බුනේ. මොකෙන්ද අර ජෙම් කාඩ් එක කනාවට හම්බුණා ඉතින් ඒක. තොම්සන් එක ලස්සන වෙනවා නෑ. ෂොට් ගන් ලීගෝ එකක් තියෙනවා. මේ දෙකටයි යූසියටයි තියෙන්නේ. මේ දෙකට වුණා. මේකත් කනාවට හම්බුණා. ගයිස් ජෙම් නමෙන් ආවේ.. ෆිෂ් නෑ ගයිස් ගන්න ඕනේ. වෝල් තියෙනවා මේක දාමු ලස්සනයි. එච්චරයි ගයිස්. අද සිව්ව නෑ වෙන මොකවත්. එච්චරයි ගයිස් ඇකවුන්ට් එකේ තියෙන්නේ. මේ මගේ ID එක. ඌය පාස් දාලා තියෙනවා 1 2 3 4 4ක් දාලා තියෙනවා. ID එක පේන්න තියෙනවා. ID එක ඔන්. ඇනිමේෂන් එකකුත් නෑ. එහෙනම් මම අදට වීඩියෝ එකෙන් යනවා. බයි.